ස්කූල් වල පාඩම් පටන් ගත්ත කට්ටිය කියන්නේ අපේ ඔක්කොම ඉන්නේ. සර් ගිය අවුරුද්දේ 9. ගිය අවුරුද්ද 9 නේ. චන්දුපත් ගිය අවුරුද්ද 9 නේ. තෙවිඳු නෑ සර්. මේ අවුරුද්ද තාම අපිට ICT ඉගෙනුවේ නෑ සර්. තාම පටන් ගත්තේ නෑ නේද? රසින්දු මම හිතන්නේ රසින්දුගෙත් පටන් අරන් නෑ මට මතක විදියට. රසින්දු මයික් එක ඕෆ් කරගෙන ඉන්නේ. හරි. දැන් ස්කූල්ස් වල පටන් අරන් නැති වුණාට අපි දැන් ටිකක් කරලානේ තියෙන්නේ ගොඩක්. එතකොට දැන් ඕගොල්ලෝ දැන් අනිත් විෂයන්ටත් පන්ති එහෙම යනවා ඇතිනේ. දැන් මම ඇත්තටම දන්නේ නැහැ කොහොමද ඔය මේ අනිත් විෂයන් යන්නේ කියලා. මට චුට්ටක් කියන්න පුළුවන්ද පුතේ මේ දැන් මේ විෂය සහ අනිත් ඒවා බැලුවම අපේ මොනවා හරි වෙනස් වෙන්න ඕන දේවල් තියනවාද? මට ඔයගොල්ලන්ගෙන් මේ ෆීඩ්බැක් එක ගන්න බැරි වුණා. පන්තිය කරන විදිහේ මොනවා හරි වෙනස්කම් වෙන්න ඕන දේවල් තියනවාද? දැන් අනිත් විෂයන්ටත් ඔයගොල්ලෝ පන්ති යන හින්දායි මම අහන්නේ. ඒතර ඔයගොල්ලෝ කම්පෙයාර් වෙනවනේ අනිත් පන්තිත් එක්ක. මොනවා හරි දේවල් තියනවාද අපි වෙනස් කරන්න ඕන දේවල්? දැන් උදාහරණයක් විදිහට මම බෝඩ් එකේ කරන්නේ නැහැ IT. ඔයගොල්ලන්ට හිතෙන්නේ බෝඩ් එකේ කරත් හොඳයි කියලාද? නැත්නම් මේ යන විදිය හොඳයිද? කොහොම ඉතින් කතා කරන්න ඕන? මේ යන විදිය හොඳයි. මේ යන විදිය හොඳයි. හරි. ප්‍රැක්ටිකල්ස් වලට ඔයගොල්ලන්ගේ ප්‍රැක්ටිකල්ස් ටික කරන් යනවද 9 ළමයි හරියට? ප්‍රැක්ටිකල්ස් වල මොනවා හරි වෙනස් කරන්න ඕනද? දැන් අපි තියරි පාඩමනේ අද ඉන්නේ. ප්‍රැක්ටිකල් වල මොනවා හරි වෙනස්කමක් කරන්න ඕනද? ප්‍රැක්ටිකල් වල මූලිකව දැන් තාම අපි පාඩම් පටන් ගත්තේ නැහැ. තාම අපි කීබෝඩ් ප්‍රැක්ටිස් මවුස් ප්‍රැක්ටිස් යන්නේ. ඊට පස්සේ තමයි පාඩම් එන්නේ. ඒ වගේත් වෙනස්කම් කරන්න ඕන නම් කියන්න. මොකද අනිත් පන්ති වල දැන් ඔයගොල්ලෝ එක එක පන්ති යනවා ඇත්තේ එක එක විෂයන් එක එක ටීචර්ස්ලා ළඟට ස්කූල් එකෙත් කරනවා ඇති. එතකොට ඒවත් එක්ක කම්පෙයාර් කරලා හැම වෙලෙම ඔයගොල්ලෝ අර කන්ස්ට්‍රක්ටිව් කමෙන්ට්ස් කියන්න. ඒ කියන්නේ අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යෙන් ඒක නොකිය ඉන්න එපා. ඔව් පුතේ. සර් මම දැන් මේකට මේ ඒ ලින්ක් එකට ගියාම කියනවා මේ එතනින් අහලා තියෙනවා දැන්. ඔව්. එතකොට සර් මුලින්ම මගේ නේම් එක දාන්න ඕනේ. ඔයා කලින් හිටියේම නැද්ද? නැහැ සර්. හරි. ඔයාට පෙන්නනෝනේ මේක නේද? ඔව් සර්. ෂීට් එක පෙන්නනෝනේ. හරි. මම ඔයාලට ෂීට් එකක් හදලා දෙන්න. මම චන්දූපගේ කොපි එකක් දෙන්නම්. පුතේ වාගේ නම කියන්න. මිනෝෂ විශ්මික. මිනෝෂ. හරි. මිනෝෂ අන්තිමට තියෙන එකට යන්න. අන්තිමටම ටැබ් එකක් තියෙනවා. ඒකේ ඔයා එඩිට් කරන්න. මම ඔන්න දැම්මාට ෂීට් එකක්. මිනෝෂ. හරි. ඔයාට එතකොට මිස් වුණේව ටිකක් ඇති පුතේ. ඒක ටික බලන්න වෙනවා. සර් ෂීට් එකේද? ඔව් ෂීට් එකේ දැන් ඔයාට පේනව නේද මෙතන යට ගොඩක් ෂීට් පේනවද? මුලින් පේනන්නේ මොනවද? සර් ඒක ආවා දැන්. ඒක තමයි අන්තිමටම ඇති. හරි. හරි. ඒ වගේ මොනවා හරි ඔයගලන්ට ගැටලු තියෙනවා නම් කියන්න. හරි. මූණ බලන්න නම් මට ඉතින් මේ කැමරා එක ඔන් කරන්න පුළුවන්. බෝඩ් එකෙත් කරන්න පුළුවන්. එහෙම මූණ බලන්න ඕන නම් කැමරා එක ඔන් කරන්න. ඒක දැන් නෙමෙයි අපි මෙහෙම තාම මම ස්ටුඩියෝ සෙටප් එකක නෙවෙයි කරන්නේ. ඉතින් ඒ හින්දා අර ගෙදර සෙටප් එකේ හින්දා මම මෙහෙම ඔන් කරේ නැත්තේ. අපි ඉන්ස්ටිටියුට් එකේ පටන් ගත්තම මේ හරියට කැමරා සෙටප් එකත් එකම කරමු. හරි දැනට මම මෙහෙම කරන් යන්නේ මේ ගෙදර හින්දා ඉතින් ගෙදර සෙටප් එකේ ඒක අපි වීඩියෝස් උත් දානවනේ එතකොට හරි නෑනේ. ගෙදර ඉන්න විදිහටනේ කරන්නේ ඒකයි. හරි ඕකේ. මම ඒක කරලා දෙන්නම්. හරි. තව මොනවා හරි තියනවද? වෙන ඉල්ලීම් මොනවා හරි තියනවා නම් කියන්න. හරි තියනවා නම් කියන්න කරන්න පුළුවන්. මොකද දැන් අනිත් හැම පන්තියක් එක්කම ඔයාලා කම්පෙයාර් කරලා හොඳ දේවල් ඒ පන්ති වල පාවිච්චි වෙන අලුත් දේවල් අපිට කියන්න. එතකොට ඒවත් අපිට එකතු කරගන්න පුළුවන් අපේ පන්ති වලට. හරි. මොකද හොඳ දෙයක් නම් කවුරු කරත් අපි ඒක ගන්න ඕන. නරක දේවල් ලින්ක් එක ඔව් පුතේ. සර් ලින්ක් එක එඩ්මොඩෝ එකට දාන්න බැරි. ෂීට් එකේ ලින්ක් එකද? නෑ සර් මේ ක්ලාස් ලින්ක් එක එඩ්මොඩෝ එකට දාලානේ තියෙන්නේ. හොයාගන්න බැරි පටන් වුණා. ගන්නකොට Zoom ලින්ක් එක බැරි වුණා. ඒයි බලන්නකෝ ඉන්නේ දැන් දෙන්නේ මම කිව්වා හොයන්න බෑ. ඔයාලට හොයාගන්න පුළුවන් වුණාද චන්දුප? චන්දුප පුළුවන් වුණාද? සර් හම්බුණා. හම්බුණා නේද? ඒක තමයි. හම්බුණා. ඒක පොඩක් පල්ලයට යන්න ඕන නෝ. උඩම නෙමෙයි වැටෙන්නේ. උඩටම පිං වෙලා වැටෙන්නේ නැහැ. ඒක පල්ලයට පොඩ්ඩක් ස්ක්‍රෝල් කරන්න ඕන. උඩම ඔයාලා සමහරට හොයනවා ඇත්තේ අර මුල් ඉන්ටර්ෆේස් එකේ. ෆස්ට් ඉන්ටර්ෆේස් එකේ වැටෙන්නේ නැහැ. දැන් මේ තියෙන්නේ.
මේ වගේ ගියාම ආගේ පන්තියට ගියාම අපි හිතමු grade 9 සිංහල මීඩියම් කියලා. grade 9 සිංහල මීඩියම් කොහොමද තියෙන්නේ? ඒකේ උඩින්ම වැටෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැති ඔයගොල්ලෝ කියන නැත්තේ. මේකේ තියෙන උඩින්ම තියෙන වීඩියෝස් නේ. හරි උඩින්ම තියෙන වීඩියෝස්. වීඩියෝ ලින්ක්ස් day 9 වෙනකන් තියෙනවා. ආයතෙන් එහාට ටික නෑ නේද? ඒ ටික මම ඉක්මනින් දාන්න. 9 වලින් එහාටත් තියෙනවද මන් දන්නේ නැහැ. 9 වෙනකන්. මෙතනින් පල්ලහැට ගියාම පුතේ මෙන්න මේ තියෙන්නේ. මෙතන තියෙනවා. චුට්ටක් පල්ලහැට යන්න ඕන. November 17th එකේ තමයි තියෙන්නේ link එක. ඉතින් 5 to 6 link එක. හරි. එතනින් තමයි පොඩ්ඩක් පල්ලහැට ගිහිල්ලා බලන්න ඕන උඩම පෙන්නන්නේ නැති ඇති. ඒක අර ඩේලි උඩම දැම්මොත් හැම වෙලේම මෙසප් වෙනවා. ඒ හින්දා තමයි මම මෙතනම තියලා තියෙන්නේ. තා උල් වෙනවා වැඩි. ගොඩක් link වැටෙනවනේ එතකොට. හරි. උතර මක හැමදාම දාන්න ඕනේ. ඒකත් කරදරයි. හරි දැන් ඔයාලා ඔන්න ෆෝමැටින් ටිකක් කරගත්තා. අපි තව ටිකක් තියෙනවා. දැන් මේ ටික අපි හරි, මෙයා හරි, මෙයා හරි, මේ ටික හරි, strike true හරි. මේකෙන් මොකද්ද කියන්නේ? merge cells කියන්නේ මොකද්ද? merge cells අපිට පුළුවන් මේ වගේ තියෙන cells කීපයක් එකට කරන්න. දැන් මේ ඔන්න මෙතන තියෙනවනේ පේනවනේ I J K තුනම එකක් විදිහට බවට පරිවර්තනය කරන්න පුළුවන්. I J K තුනම select කරලා ඔන්න මම merge කරනවා. merge කරාම එයාට අලුත් නමක් එනවා IK to K I1 to K1 I1 to K1 තනි සෙල් එකක් නෙවෙයි ඒතර රේන්ජ් එකක් නේ ඒ ටිකම merge වෙලා තියෙන මේ විදිහට කරලා අපිට පුළුවන් merge කරන්න මෙහෙම දෙකක් වුණත් පුළුවන් මේ merge කරන්න පුළුවන් ඒතර merge කරාම අර දැන් මේ තියෙන කොටු වලින් අපිට වෙනත් ප්‍රමාණයේ කෝෂ හදා ගන්න පුළුවන් වෙනත් ප්‍රමාණයේ කෝෂ හදා ගන්න පුළුවන් merging කියන්නේ ඒකට හරි දැන් මට පල්ලෙහාට ඕන මේ ටික සිලෙක්ට් කරලා මෙහෙම කෝෂයක් හදා ගන්න පුළුවන් merge කරලා merge කරලා එකක් හදා ගන්න ඒ වගේ කෝෂ අපිට අවශ්‍ය ප්‍රමාණයක් දිගට හෝ හරහට අපිට එකතු කරන්න පුළුවන් හරි එතකොට අපි දැන් ඔන්න tools ගොඩක් දන්නවා merging ටික ඒ ටිකක් දන්නවා ඊළඟට හරි ඊළඟට තියෙනවා මෙන්න මෙතන aligning කියන්නේ කොහොමද අපේ ටෙක්ස්ට් එක අපි සෙන්ටර් කරනවාද දැන් අපිට ඕන නම් මේ name මේවා ටික ඔක්කොම සෙන්ටර් මැදට align කරන්න පුළුවන් එතකොට සෙන්ටර් වෙනවා එතකොට අපිට පුළුවන් right එකට එහෙම නැත්නම් left එකට align කරන්න ගොඩක් වෙලාවට බලන්න ඕගොල්ලෝ අකුරු තියෙනවා නම් කොහෙටද align වෙන්නේ වචන කොහෙටද align වෙන්නේ වම් පැත්තට ඉලක්කම් දකුණු පැත්තට. ඒක කියන්නේ නැතුවම ඒක වෙනවා. අපි සිලෙක්ට් කරන්නෙම නැහැ. ඒ ඉලක්කම් දකුණු පැත්තටත් අකුරු වම් පැත්තටත් align වෙනවා. ඔයගොල්ලෝ බලන්න එහෙම දෙයක් Excel වල වෙනවා. හරි ඉතින් ඒවා අපිට වෙනස් ඕන ඉලක්කම් දකුණු පැත්තට අපිට ගන්න පුළුවන්. මේක සිලෙක්ට් කරලා ඉලක්කම් දකුණු පැත්තට අපිට ගන්න පුළුවන්. ඉලක්කම් වම් පැත්තට ගන්න පුළුවන්. නැත්නම් සෙන්ටර් කරන්නත් පුළුවන්. මැදට ගන්නත් පුළුවන්. වමට ගන්නත් පුළුවන්. හරි. ඒ වගේම අපිට පුළුවන් දිශානතිය අපි මේකට කියනවා rotation නැත්නම් alignment එක දිශානතිය වෙනස් කරන්න පුළුවන් අපිට මේකේ මේ බලන්න අපිට ලියන්න පුළුවන් ඇලට එහෙම නැත්නම් පහලට ඒ වගේ එහෙමත් නැත්නම් කෙලින් පල්ලහැට නැත්නම් උස අතට එහෙමත් නැත්නම් අනිත් පැත්තට විරුද්ධ පැත්තට පල්ලහැට ඔය වගේ දිශානතිය විවිධ පරිදි මේ අංශක ගාන ඕනනම් දෙන්නත් පුළුවන් අපිට. අපි කිව්වොත් අංශක අපිට ඕන 15යි කියලා. එතකොට ඕන අංශක 15ක් එයා හැරිලා එළිය වෙනවා. ඔය වගේ අපි දෙන අංශක ගානකට නැත්නම් අපි කිව්වොත් අංශක 30ක් කියලා මේ වගේ. අපි කිව්වොත් අපිට ඕන අංශක 75ක් කියලා මේ වගේ. අපිට පුළුවන් දිශානතිය වෙනස් කරන්න. සමහරවිට ලියන්න ඉඩමදි වෙලාවට එහෙම අපිට ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් තියෙන්නේ එක බිඳුවක් වෙන. අංශක බිඳුවක් විදිහට. හරි. ඊළඟ දෙකත් අද අපි ඉගෙන ගමු. මේ දෙකෙන් මොනවද වෙන්නේ කියලා. අපිට පුළුවන් vertical alignment. vertical alignment කියන්නේ උස අතට කොහොමද align වෙන්න ඕන? උඩ බෝඩ් එකටද, මැද බෝඩ් එකටද, පහළ බෝඩ් එකටද?
කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. දැන් මේක ටිකක් ලොකු කරොත් මේක හොඳටම තේරෙයි. ඔන්න ලොකු කරොත් මට කියන්න පුළුවන් උඩ බෝඩ් එකට අලයින් වෙන්න. මැද්දට අලයින් වෙන්න. ඒ වගේම පහත බෝඩ් එකට අලයින්. bottom, middle, top. මේකෙන් left, center, right. ඒ වගේම text wrapping කියලා කියන්නේ දරුවනේ ඒකත් දැනගන්න ඕන. දිග ටෙක්ස්ට් එකක් තියෙනවනම් මම කියන්න අපිට මෙහෙම දසුන් නිලංජන සිරිමෙවන් මගේ නම මම ලියනවා. මේ සෙල් එකේ ඉඩ මදි හින්දා මොකද වෙන්නේ? දැන් මෙතන දසුන් නිලංජන සිරිමෙවන් තිබ්බට මේ සෙල් එකේ මට පෙන්වන්නේ කොටසයි. ඊටු ටික පෙන්වන්නේ නැහැ. ඉතින් මේක අපිට වෙනස් කරගන්න පුළුවන් text wrapping වලින් wrap text කරාන. එතකොට යා line 3කට හරි එක පෙන්වනවා. අර addresses එහෙම බලා ගන්න ඕන නාම අපිට wrap text පාවිච්චි කරන්න පුළුවන්. ඒක wrap කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට clip කරන්න පුළුවන්. clip කරොත් කැපිලා යනවා. wrap කරොත් පල්ලෙහාට එනවා. ඒ වගේම overflow කරොත් ඒත් අර size එකෙන් එහාට අර clip වෙනවා වගේ තමයි. overflow කරොත් ඒ size එක වැඩි වුණාම ඊටු ටික අයින් වෙලා යනවා automatically. clip කරොත් ඒ ටික අඩු කරලා අපිට පෙන්වනවා. overflow සහ clip එක විදිහට වඩ පේන්න පුළුවන්. මේක දිග වැඩි වුණොත් ටිකක් වෙනස් වෙයි. wrap overflow flip එත් නැහැ. සමානයි නේද මෙතන දින ගොඩක් දුරට. හරි. ලොකු වෙනසක් වෙන්නේ නැහැ formatting එකේ. wrap එකෙන් වෙනසක් වෙනවා. හරි. මේ ටික අපි හරියටම දැනගන්න ඕන. හරි. එතකොට අපි අද මොනවද ඉගෙන ගත්තේ? මම සාරාංශයක් විදිහට කියන්න. අද අපි ඉගෙන ගත්තා මෙන්න මේ කොලම් එක. මෙන්න මේ tools ටික අපි ඉගෙන ගත්තා. හරි. තව අපිට tools කීපයක් තියෙනවා. අපි ඒ ටික ලබන සතියේ කතා කරමු. දැනට මෙන්න මේ ටික ඔයගොල්ලෝ මතක තියාගන්න. මම print screen එකක් ගහ ගන්න නැත්නම් ඊට පස්සේ ඔයාලට පුළුවන් screenshot එකක් ගහ ගන්න. ඊට පස්සේ ඔයාලට නම් කරගන්න පුළුවන්. හරි ලබන සතියේ මතක් කරලා මේ ටික නම් කරගන්න. මම නම් ටික දෙන්න font එක වෙනස් කරන්නේ මොකෙන්ද කියලා බලන්න. ඊට පස්සේ font එකේ size එක මොකක්ෙන්ද වෙනස් කරන්නේ? මම පිළිවෙලට ලියන්නේ. ඊට පස්සේ මේක bold කරන්නේ කොහොමද? ඒ වගේම italic කරන්නේ කොහොමද? එලාකුරු ඒ වගේම strike through ඒ වගේම underline නම් මෙතන නැහැ. මෙතන තියෙන font color underline පුළුවන් නේ control එකයි u එකයි ගහලා underline කරන්න පුළුවන්. fill color ඇයි underline නැත්තේ ඇත්තට? යටින් ඉර පෙන්වන්නේ නැහැ නේද මෙතන. බලමු අපි control එකයි u එකයි ගහලා underline වෙනවා. හැබැයි මෙතන පෙන්වන්නේ නැහැ. tool එකක් විදිහට. හැබැයි underline උත් තියෙනවා නේ. ඊළඟට අපිට තියෙනවා fill color එකට පස්සේ borders. ඊට පස්සේ තියෙනවා merging merge cells තියෙනවා. ඊළඟට තියෙනවා merge වලට පස්සේ අපිට තියෙනවා alignment. ඒ වගේම අපිට තියෙනවා vertical align. vertical align. align වලට පස්සේ vertical align. හරි මේ ටික ඔන්න screenshot එකක් ගහ ගන්න ඉක්මනින්. හරියටම ලකුණු කරගන්න. හරි. print screen එකක් ගහගෙන ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ මේක කරන්න පුළුවන්. මේ විදිහට font size bold පොතේ තියෙනවා හැබැයි හැම එකම නැතුව ඇති italic strike through පොතේ underline තියෙනවා මේකේ strike through තියෙනවා නේද ඊළඟට font color fill color
border සහ merge. ඊට පස්සේ තියෙනවා align, vertical align, align, vertical align, text wrap. ඒ වගේම orientation එක තියෙනවා. orientation කියන්නේ දිශානතිය. wrap සහ orientation. හරි. මේ ටික ඔක්කොම ඔයාලා අද දවසේ කතා කරා apply කරලා බලන්න මේව කොහොමද අපි පාවිච්චි කරන්න කියලා. ඊළඟ දවසේදී අපි කතා කරමු number formatting සහ charts ගැන. හරි. දැන් ඔයාලට print screen එකක් නැත්නම් screenshot එකක් capture එකක් ගන්න පුළුවන්. ඊළඟ දවසේදී අපි කතා කරමු charts ගැන. මේ ටික practice කරන්න ඊළඟ සතියේ වෙයි. හරි. එහෙමනම් හැමෝටම සුබ දවසක්. ඊළඟ සතියේ හම්බෙමු. Thank you. Welcome. Thank you, sir.